අයිබුවන් හරි දේ හරියටම කියන සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි ආරම්භ වන්නේ මම උදේෂා නිදමේ ගෙදර ප්‍රථම නවදහනය සිරස්තල වෙත ශ්‍රී ලංකාවේදී මියගිය 6 වන කොවිඩ් ආසාදිතයාගේ දේහය කුටිකාවතේදී ආදාහනය කෙරේ වෛරස් ආසාදින වූ ශ්‍රී ලංකිකින්ගේ සංඛ්‍යාව දිනෙන් දිනම ඉහළට ඉන්දියාවෙන් ශ්‍රී ලංකාවට ටොන් 10ක අත්‍යවශ්‍ය ඖෂධ තුගයක් නැහැ කියන්නේ බැහැ කියන්නේ කොවිඩ් වලට එරෙහි සටන අතහරින්නෙත් නැහැ අගමැති විශේෂ ප්‍රකාශයක් කරමින් කියයි එළවලු බෙදා හැරීමේ බරපතල අර්බුදයක් කොරෝනා අවදානමක් හේතුවෙන් දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ සහ කැප්පටිපොළ ආර්ථික මධ්‍යස්ථාන යලි දැනුම් දෙන තුරු අසා තමයි ඉදිරියේදී දැඩි ආහාර අර්බුදයක් ඇතිවීමේ අවදානමක් ගැන සජිත් හෙළි කරයි මුගුදු රළ හදිසියේ ගොඩබිමට එයි කළුතර ප්‍රදේශයේ නිවාස රැසකට බලපෑම් ප්‍රථම නවදහනේ දේශීය පුවත් වෙත බක්පුර පසළොස්වක පොහෝ දිනය අදයි වෙහෙර විහාරස්ථාන වෙත වෙනදා මෙන් ඔබට යාමට නොහැකි නිසා ඔබටත් රටටත් අප සැම සියලු දෙනාටම සෙත්පතා අද දවසේදී වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලයේ සියත අප ආයතන පරිශ්‍රය තුළ වෙනදා පොහෝ දිනක සිදු කෙරෙන සියලුම ආගමික වතාවත් වැඩසටහන් අප ඉෂ්ට කරනු ලැබුවා. එමෙන්ම එම සියලුම වැඩසටහන් සජීවී ලෙස ඔබට සියත ආයතන පරිශ්‍රය සිට ගෙන එන්නත් සියත ජීවී අප කටයුතු කළා. සියත අමාවැස්ස පෝත සජීව විකාශය අද දිනේ පුරා ඔබ වෙත ගෙනෙනු ලැබුවේ සියත ප්‍රධාන කාර්යාල පරිශ්‍රයේ සිටයි. රට තුල මෙවැනි විට උද්ගත වී ඇති තත්ත්වයක් සමග ලක්වාසී, ලෝවාසී, සදහවත් බෞද්ධ ඔබ වෙනුවෙන් නිවසේ සිටම ආගමික වතාවත් තුළ නිරත වීමට අප ඔබට අවස්ථාව උදා කර දීමට කටයුතු කළා. ඒ අනුව සියත අමාවැස්ස බක්පුර පසළොස්වක පොහෝ දින සජීව විකාශය මෙලෙස ආරම්භ කෙරුණා. ලක්වාසී, ලෝවාසී, සදහවත් බෞද්ධ ජනතාව අටසිල් සමාදන් කරවීම සිදු කරනු ලැබුවේ කඩුගන්නාව මුදලිවත්ත දීපාලෝක විහාරාධිපති දෙකටන රජහේන ගුණසිරි සදහම් නිකේතනයේ අනුශාසක ජාතික අධ්‍යාපන ආයතනයේ කථිකාචාර්ය අධ්‍යාපනපති පූජ්‍ය නෙළුවාකන්දේ ඥානানন্দ ස්වාමින් වහන්සේ විසින් විශේෂයෙන් මං මේ කාරණා ටික පැහැදිලි කරන්නේ අපේ දරුවන්ට. දරුවනි, බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙන කාලෙදිත් සිල් සමාදන් වීම තිබුණා. හැබැයි මේ ක්‍රමයට නෙමෙයි. එවකට ජීවත් වෙච්ච ඇතැම් ආගමිකයෝ මේ සත්තු අනුකරණය කරමින් සත්තු වගේ ජීවත් වුණා. ඒගොල්ලන්ගේ කෑම කන විලාසය, වතුර බොන ආකාරය, කතා කරන හැටි, හැසිරෙන ආකාරය මේවා හොඳට නිරීක්ෂණය කළා. නිරීක්ෂණය කරපු බුදුරජාණන් වහන්සේ ඉගැන්වුවා සීලය කියන මේ ධර්මතාවය. අනුතරව පැවති පළමු ධර්මදේශනාව මෙහෙවනු ලැබුවේ පූජ්‍ය උඩුවේ ධම්මාලෝක ස්වාමින් වහන්සේ විසින්. ඉන් අනතුරුව පූජ්‍ය ඇත්කඳුරේ සුමනසාර ස්වාමින් වහන්සේ විසින් මෙහෙවනු ලැබූ සුමදුර ධර්මදේශනාව පැවැත්වුණා. පස්වරු 1 සිට 2:55 දක්වා අමාවැස්ස දම්සභා මණ්ඩපයේ පැවැත්වුණේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය පූජ්‍ය අක්මීමණ ධම්මපාල ස්වාමින් වහන්සේගේ සහ කථිකාචාර්ය පූජ්‍ය මිනුවන්ගොඩ ඥානවාස ස්වාමින් වහන්සේගේ සහභාගීත්වයෙන්. අනතුරුව පැවති විශේෂ ධර්මදේශනාව මෙහෙවනු ලැබුවේ පූජ්‍ය මාවරළී බත්ය ස්වාමින් වහන්සේ විසින්. ඔබට ජයග්‍රහණවලදී ඔබගේ සාර්ථකත්වයන් වලදී නිරාමිසව පැත්තකට වෙලා සතුටින් ඉන්න කෙනෙක් ඉන්නවා නම් ඒ යහළුවෙක් යෙහෙලියක් වගේ ඔබට ආදරය කරන ඔබේ අම්මා ඇයගේ ගාව තියෙන උදාර මුදිතා ගුණයේදී ඇය කවදාවත් අපේ සාර්ථකත්වයේ කොටස් ඉල්ලන්නේ නැහැ. අපේ සාර්ථකත්වයෙන් ඇය බබලෙන්න හිතන්නේ නැහැ. අපිට සඳක් වගේ බබලෙන්න දීලා ඇය පැත්තකට වෙලා බලන් ඉන්නවා. ඒ තමයි අම්මා. ඒ තමයි උදාර මාතෘත්වයේ තියෙන ලකුණ. මුදිතා ගුණය. අද සවස 4 සිට 4:55 දක්වා පැවැත්වුණු ආශිර්වාද පූජාව සඳහා වැඩම කරනු ලැබුවේ පූජ්‍ය පදලංගල ධම්මදේව ස්වාමින් වහන්සේ. වසර දහස් ගණනාවක් මේ බිමට මේ ලෝකයට මහා ශාන්තියක් වුණු විතක මවෙකු පියෙකු බඳු උතුම් ජයසිරි මහා බෝහාමුදුරුවන් අපට වැළඳිලා තිබෙන අපේ රටට බෝ වෙලා තියෙන මේ රෝගය දුරු කරලා මේ කඩාගෙන වැටුණු ජන ජීවිතයේ නැවත වතාවක් ශක්තිවන්ත කරලා දෙන්නට සහනය, ශාන්තිය,
සනසීම සලසා දෙත්වා. පූජ්‍ය නෙළුවාකන්දේ ඥානানন্দ ස්වාමින් වහන්සේ විසින් සවස 5 සිට 5:30 දක්වා උවැසි උවැසියන් සිල් පවාරණය කරවීමෙන් අනුතුරුව සියත අමාවැස්ස පෝතා සජීව විකාශයේ නිමවට පත්වුණා. COVID-19 ආසාදනයේ අලුත්ම තත්ත්වය පිළිබඳවයි මේ තොරතුරු. COVID-19 වෛරස් ආසාදනයේ හේතුවෙන් මෙරට සිදු වූ 6 වන මරණය අද පෙරවරු වේ වාර්තා වුණා. මෙලෙස මියගොස් ඇත්තේ දෙහිවල ප්‍රදේශයේ පදිංචි කරුවෙක්. ඔහුගේ දේහය පිළිබඳ අවසන් කටයුතු අද පස්වරුවේ කොටිකාවත පොදුස්ථාන භූමියේදී සිදු කෙරුණා. මේ අතර මෙරටින් වාර්තා වන කොරෝනා වෛරස් ආසාදිතයින් සංඛ්‍යාව අද පස්වරු 6:45 වන විට 185 දක්වා ඉහළ ගොස් තිබුණා. මෙලෙස නව කොරෝනා වෛරසයෙන් ජීවිතක්ෂයට පත් වූ 6 වන මරණකරු වයස අවුරුදු 80ක් වන ගල්කිස්ස ප්‍රදේශයේ පදිංචි පිරිමි පුද්ගලයෙකු බවයි සෞඛ්‍යංශ පවසන්නේ. අංගොඩ ජාතික බෝවන රෝග විද්‍යායතනයේ ප්‍රතිකාර ලැබමින් සිටි මෙම පුද්ගලයා පසුගිය මස නව කොරෝනා වෛරසය වැළඳී ඇති බවට සැකපිට අංගොඩ ජාතික බෝවන රෝග විද්‍යායතනය වෙත ඇතුළත් කර තිබුණා. අද උදෑසන ජීවිතක්ෂයට පත් වූ මෙම පුද්ගලයාගේ දේහය සියලු සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් අනුගමනය කිරීමෙන් අනතුරුව අංගොඩ ජාතික බෝවන රෝග විද්‍යායතනයේ සිට කොටිකාවත්ත පොදු සුසාන භූමිය වෙත රැගෙන එනු ලැබුවා. එම අවස්ථාවට මරණකරුගේ ඥාතීන්ද සහභාගී වී සිට ඇති අතර දේහය පස්වරු 3ට පමණ ආදාහනය කිරීම සිදු කළා. අපි සියලුම සෞඛ්‍ය විධිවිධාන පිළිපදිමින් අකුරටම මේ දේවල් ඉටු කරමින් අපි අද මේ දේහයේ අවසාන කටයුතු සිදු කිරීමට කටයුතු කරා. සියලුම සේවකීන්ගේ ආරක්ෂාව තහවුරු වෙන අන්දමට අපි කටයුතු කරලා තියෙනවා. මියගේ පුද්ගලයාගේ ඥාතීන් පැමිණි විට ඔවුන් හට දේහය පෙන්වීමට කටයුතු කිරීමේදී නියමිත දුර ප්‍රමාණයන් නියමිත ප්‍රමිතීන් වලට අනුකූලව තමයි අපි කටයුතු කරලා තියෙන්නේ. ඒ වගේම මේ පිළිබඳව කිසිදු අයෙකුට බියක් සැකක් ඇති කරගන්න අවශ්‍ය නැහැ. ප්‍රදේශවාසී ජනතාවටත් මම කියන්නේ සෙන්ටිග්‍රේඩ් අංශක 30-50 අතර කාලයේදී විනාශ වෙන කොරෝනා වෛරසය සහිත මෙම දේහය අපි සෙන්ටිග්‍රේඩ් අංශක 50 එහෙමත් නැත්නම් ෆැරන්හයිට් අංශක 1200ක විතර උෂ්ණත්වයකින් තමයි පිළිස්සීම සිදු කරන්නේ. ඉතින් මම හිතන්නේ කිසි කෙනෙකුට මේ පිළිබඳව සැකයක් බියක් ඇති කරගන්න ඕනේ නැහැ මේ දේහයක් නිසා. මේ අතර නව කොරෝනා වෛරස රෝග ලක්ෂණ සහිතව පුද්ගලයෙකු අද රාත්‍රියේ දික්කොය මූලික රෝහල් වෙත ඇතුළත් කළ බව අඹගමුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ මහජන සෞඛ්‍ය පරීක්ෂක එස් රාමදේවන් මහතා ප්‍රකාශ කළා. කඩවත ඉහළ බියන්විල ප්‍රදේශයේ පදිංචි 56 හැවිරිදි මෙම පුද්ගලයා කොම්පඤ්ඤි වීදියේ පෞද්ගලික වැඩබිමක කම්කරුවෙකු වශයෙන් සේවය කරන බවත් කොළඹ ප්‍රදේශයට පනවා ඇති ඇඳිරි නීතිය සමග ඔහු මහනුවර ප්‍රදේශයට පැමිණ මීට දින 5කට පමණ ප්‍රථම හැටන් නගරයට පැමිණ ඇති බවත් හෙළිව තිබෙනවා. ඔහු හැටන් නගරයේ බස් නැවතුම් පොලේ සහ තවත් ස්ථාන කිහිපයක රැඳී ඇති බවත් පසුව දික්කොය වත්ත ප්‍රදේශයේ සැකකටයුතු ලෙස හැසිරෙමින් සිටියේදී එම වතු යායේ වතුකම්කරුවන් සැකකටයුතු පුද්ගලයෙකු හැසිරෙන බවට හැටන් පොලිසියට කළ දැනුම් දීමක් මත ඔහුට වෛරසය වැළඳී ඇති බවට සැක සහිතව ඔහුව ගිලන් රථයක් ගෙන්වා දික්කොය මූලික රෝහල වෙත ඇතුළත් කිරීමට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් සහ හැටන් පොලිසිය කටයුතු කළා. කොණ්ඩර
රෝගලක්ෂණ සහිතව පැමිණීම පුද්ගලයා රෝහල්ගත කිරීමෙන් පසුව එම ස්ථානයට පැමිණි පොලිස් නිලධාරීන් මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් සහ එම අවස්ථාව ආවරණය කිරීමට පැමිණි මාධ්‍යවේදීන්ද විස බීජ හරණයට ලක් කෙරුණා. මේ අතර ඉන්දුනීසියාවේ පැවති සම්මන්ත්‍රණයකට සහභාගී වී පසුගිය 16 වනදා මෙරටට පැමිණ දින 14ක ස්වයන් නිරෝධායනයකට ලක් වූ බවට අසත්‍ය තොරතුරු ඉදිරිපත් කළ බේරුවල වෙට්ටිමරාජපුර පදිංචි පුද්ගලයෙකුටද නව කොරෝනා වෛරසය ආසාදනය වී ඇති බව තහවුරු වීමෙන් අනතුරුව ඔහු ඊයේ රාත්‍රියේදීම අංගොඩ ජාතික බෝවන රෝග විද්‍යායතනය වෙත යොමු කිරීමට සෞඛ්‍ය අංශ කටයුතු කළා. මෙම රෝගියා ඉන්දුනීසියා රටේ සම්මන්ත්‍රණයට ගොස් 16 වෙනිදා ශ්‍රී ලංකාවට පැමිණි පුද්ගලයෙක්. මේ පුද්ගලයා නිරෝධායනයට ලක් වෙන්නේ නැහැ. මොකද අපිට දැනුම් දීමක් කරලා තිබුණේ නැහැ. අපිට මේ රෝගියා හමු වෙන්නේ වසංගත රෝග ඒකකයේ මගින් බේරුවර ප්‍රදේශයේ මෙම සම්මන්ත්‍රණයට සහභාගී වෙච්ච පුද්ගලයෙක් තිදෙනෙක්ගේ නම් වසංගත රෝග ඒකකයේ මගින් අපිට දැනුම් දෙනවා. පුද්ගලයන් 11 දෙනෙක් අපි පෙරේදා හවස සාම්පල් ගන්නවා. ඒ සාම්පල් වලින් එකක් තමයි ඊයේ හවස පොසිටිව් වෙලා මෙම රෝගියා හමුවන්නේ. නිරෝධායන කඳුරකට මේ පුද්ගලයා ගිහින් නැහැ. ශ්‍රී ලංකාවට පැමිණලා තියෙන මාර්තු මාසේ 16 වෙනිදා. 16 වෙනිදා තමයි බේරුවල වෙට්ටිමරාජපුර ප්‍රදේශයේ මේ පුද්ගලයා ළඟාවේ. මේ පුද්ගලයා කොහෙවත් ගිහිල්ලා නැහැ. ඒ නිසා ඊයේ රාත්‍රියේ සිටම ඒ පුද්ගලයාගේ නිවස සහ ඒ හඳුනාගත් තව නිවාස කීපයක් නිරෝධායන ලක් කරා. මේ අතර බාහිර සම්බදතාවලින් හුදකලා කොට වසා දමා ඇති බණ්ඩාරගම අටලුගම ප්‍රදේශයේ වෙසෙන පිරිස් බොල්ගොඩ සහ බෙන්තර යන ගංගාවන් හරහා හොර රහසේ ගමන් කරන බවට ලද තොරතුරකට අනුව පොලිස් නාවික කොට්ටාසය සහ නාවික හමුදාව එම ගංගාවන්හි මොර සංචාර ආරම්භ කර තිබෙනවා. මේ අතර පසුගිය මාර්තු 5 වන දින මෙරටට පැමිණි ප්‍රංශ ජාතික කාන්තාවන් දෙදෙනෙකු අනුරාධපුරය සහ යාපනය යන දිස්ත්‍රික්කවල සංචාරය කර තිබෙන බවට ලද තොරතුරකට අනුව එම විදේශීය කාන්තාවන් දෙදෙනා අද දින ඔවුන් නවාතැන්ගෙන සිටින අනුරාධපුර ප්‍රදේශයේ පිහිටි හෝටලය තුළම දින 14ක නිරෝධායනයට ලක් කිරීමට අනුරාධපුර මහනගර සභාවේ සෞඛ්‍ය වෛද්‍යවරයා තීරණය කළා. එමෙන්ම නව කොරෝනා ආසාදිතීන් හමුවීමත් සමග සම්පූර්ණයෙන්ම බාහිර සම්බදතාවලින් හුදකලා කොට වසා දමා ඇති මහනුවර අකුරණ ප්‍රදේශයේ සහ බේරුවල පන්නිල ප්‍රදේශයේද තවදුරටත් හුදකලා කොට වසා දමා තිබෙනවා. මේ අතර දිවයින පුරා නව කොරෝනා ආසාදිතීන් හමුවීමත් සමග පුද්ගලින් 132 දෙනෙකු තවදුරටත් දිවයිනේ රෝහල් කිහිපයක වෛරසය ආසාදනයෙන් ප්‍රතිකාර ලබන අතර මෙවන විට වෛරසයෙන් පූර්ණ සුවය ලබා රෝහල්වලින් පිටව ගොස් ඇති පුද්ගලින් ගණන 42ක්. අද දින ගල්කිස්ස ප්‍රදේශයේ පදිංචි පුද්ගලයෙකු නව කොරෝනා වෛරසයෙන් ජීවිතක්ෂයට පත්වීමත් සමග වෛරසයෙන් මෙවන විට මරණයට පත්ව ඇති සංඛ්‍යාව 6ක් ලෙස ඉහළ ගියා. මේ අතර දිවයින පුරා සේවයේ යෙදී සිටින හදිසි මරණ පරීක්ෂකවරුන්ට රාජකාරී කටයුතු කිරීම සඳහා ආරක්ෂිත ඇඳුම් කට්ටලයක් ලබා දීමට සෞඛ්‍ය අමාත්‍යාංශය කටයුතු කළ යුතු බව ශ්‍රී ලංකා හදිසි මරණ පරීක්ෂකවරුන්ගේ සංගමය ඉල්ලා සිටිනවා. ඇත්තටම හදිසි මරණ පරීක්ෂකවරුන් වශයෙන් අපි දැඩි සටනක තමයි නියත වෙලා ඉන්නේ මේ අවස්ථාවේදී. ඇත්තටම අපිට වෙලා තියෙන්නේ අපි දැඩි අසීරුතාවකට පත් වෙලා තියෙනවා. මේ වෙනකොට අපි ඉන්නේ අපේ සියලුම හදිසි මරණ පරීක්ෂකවරුන් තමන්ගේ රාජකාරී මේ මොහොතේ වෙනකොටත් ඉෂ්ට කරගෙන ඉන්නවා. කවුරුවක්වත් බෑ කියලා නැහැ. මේ පත් වෙන මරණ පරීක්ෂණයට යනකොට අපිට දැන් ඒ කියන්නේ රෝහල් වල තියෙන පහසුකම් එක්ක බලනකොට ඇත්ත වශයෙන්ම කියනවා නම් අපිට ඇත්තටම ශරීර සෞඛ්‍ය කියන්නේ අපේ ආරක්ෂාව සඳහා අපිට හරි මේ ඇඳුම් කට්ටලයක්වත් මේ අවස්ථාවේදී අපිට ලැබිලා නැහැ. අපිට අඩුම ගානේ ඇඳුම් කට්ටල 10ක්වත් අපිට පරිත්‍යාග කරන්න පුළුවන් නම් අපි ඒක මේ වෙලාවේ ඉතාමත් උතුම් කටයුත්තක් ලෙස සලකනවා. මේ අතර පොල්ගහවෙල තරුණ ප්‍රජාවෙක්ව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් සඳහා නොමිලේ බෙදා දීම සඳහා විශේෂිත වූ ආරක්ෂිත ඇඳුම් කට්ටලයක් නිර්මාණය කර තිබෙනවා.
එම ඇඳුම් කට්ටල විශාල ප්‍රමාණයක් පොතුහැර බුලුගොල්ල ප්‍රදේශයේදී කුරුණෑගල දිස්ත්‍රික් සියලුම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් සඳහා බෙදා දෙනු ලැබුවා. මේ අතර විදේශ රටවල සිට මෙරටට පැමිණි 4675 දෙනෙකුගේ නියුත් පිරිසගෙන් නිරෝධායන මධ්‍යස්ථාන කිහිපයක දින 14ක නිරෝධායනයට ලක් වූ පුද්ගලයින් 3415 දෙනෙකු මේ වන විට නිරෝධායන මධ්‍යස්ථාන වලින් පිටව ගොස් ඇති අතර විදේශ රටවල සිට මෙරටට පැමිණි පුද්ගලයින් 1259 දෙනෙකු තවමත් නිරෝධායන මධ්‍යස්ථාන වල රැඳී සිටිනවා. මේ අතර අද දිනද කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයෙන් දින 14ක නිරෝධායනය අවසන් කළ පුද්ගලයින් 5 දෙනෙකු යුද හමුදාවේ මැදිහත් වීමෙන් ඔවුන් සිය නිවෙස් වෙත යොමු කළා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ උපදෙස් පරිදි වැඩපළන පොලිස්පති සීඩී වික්‍රමරත්න මහතා විසින් ඇඳිරි නීති බලපත්‍ර නිකුත් කිරීමට නව ක්‍රමවේදයක් සකස් කර තිබෙනවා. කොරෝනා වෛරසය හෙවත් COVID-19 ව්‍යාප්තිය නතර කිරීමේ අරමුණ ඇතිව ජනතාව අනවශ්‍ය ලෙස ඒකරාශී වීම වළක්වනු පිණිස රජය විසින් වරින් වර ඇඳිරි නීතිය පනවනු ලබනවා. එවැනි අවස්ථාවල ඇඳිරි නීති බලපත් ලබා ගැනීම සඳහා පුද්ගලයන් විශාල වශයෙන් පොලිස් ස්ථාන වෙත පැමිණෙන බව නිරීක්ෂණය කර ඇති අතර මෙසේ ජනයා ඒකරාශී වීම කොරෝනා මර්ධන වැඩසටහනවලට බලවත් බාධාවක් වන බවයි ජනාධිපති මාධ්‍යංශය පවසන්නේ. එබැවින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ උපදෙස් පරිදි වැඩපළන පොලිස්පති සීඩී වික්‍රමරත්න මහතා විසින් ඇඳිරි නීති බලපත් නිකුත් කිරීමට නව ක්‍රමවේදයක් සකස් කොට තිබෙනවා. ඒ අනුව ඇඳිරි නීති බලපත් නිකුත් කිරීම ක්‍රම 4කට සිදු කරනවා. ඒ පොලිස් මූලස්ථානයේ පළාත් භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති කාර්යාලය, කොට්ටාෂ භාර පොලිස් අධිකාරී කාර්යාලය සහ පොලිස් ස්ථාන මගින් බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයට අයත් සේවකීන් 50කට හෝ ඊට වැඩි පිරිසක් සහිත ආයතන සඳහා ඇඳිරි නීති බලපත් නිකුත් කරන්නේ පොලිස් මූලස්ථානය විසින්. බස්නාහිර පළාතේ ගම්පහ සහ කළුතර දිස්ත්‍රික්කවලට අයත් සේවකීන් 50කට හෝ ඊට වැඩි පිරිසක් සහිත ආයතන සඳහා ඇඳිරි නීති බලපත් නිකුත් කිරීම බස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති කාර්යාලයට පැවරෙනවා. බස්නාහිර හැර සෙසු පළාත්වලට අයත් සේවකීන් 50කට හෝ ඊට වැඩි පිරිසක් සහිත ආයතනවලට බලපත් නිකුත් කිරීම පළාත් භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති කාර්යාලය විසින් සිදු කරනවා. එසේම ඒ පොලිස් කොට්ටාෂ බල ප්‍රදේශවලට අයත් සේවකීන් 10කට හෝ ඊට වැඩි සහ සේවක සංඛ්‍යාව 50ට අඩු ආයතනවලට ඇඳිරි නීති බලපත් නිකුත් කරන්නේ කොට්ටාෂ භාර පොලිස් අධිකාරී කාර්යාලය විසින්. පොලිස් බල ප්‍රදේශක ඇති සේවක සංඛ්‍යාව 10ට අඩු ආයතන සඳහා බලපත් නිකුත් කිරීම ඒ පොලිස් ස්ථානයන්ට පවරා තිබෙනවා. එසේම අතිශය මානුෂ්‍ය හේතුන් මත පුද්ගලයින්ට බලපත් නිකුත් කිරීමට පොලිස් ස්ථානවලට අවසර ඇති බවයි අදාළ නිවේදනයේ දැක්වෙන්නේ. මේ අතර ආරක්ෂක අමාත්‍යාංශය යටතේ සේවයේ නියුතු 1200 දෙනෙකු ස්වේච්ඡාවෙන් පිරිනැමූ රුපියල් කෝටික මුදලක් අමාත්‍යාංශ ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරාල් කමල් ගුණරත්න මහතා විසින් අද ජනාධිපති කාර්යාලයේදී ජනාධිපති ලේකම් ආචාර්ය PB ජයසුන්දර මහතා වෙත භාර දෙනු ලැබුවා. එසේම ශ්‍රී ලංකා පොලිස් දෙපාර්තමේන්තුවේ විශේෂ අරමුදලෙන් රුපියල් කෝටි 5ක්ද වැඩබලන පොලිස්පති CD වික්‍රමරත්න මහතා COVID-19 සෞඛ්‍ය හා සමාජ සංරක්ෂණ අරමුදලට පරිත්‍යාග කළ බවයි ජනාධිපති මාධ්‍යංශයේ ස්නාන් කළේ. ජාතියගම් බෙහෙද නොසලකා කොරෝනා වෛරසය මැඩ පැවැත්වීමට සියලු පුරවැසියන් කටයුතු කළ යුතු බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ඒ අද පස්වරුවේ විශේෂ ප්‍රකාශයක් සිදු කරමින්. අපි නැහැ කියන්නෙත් නැහැ. ජනතාවට බැහැ කියන්නෙත් නැහැ. මේ සටන අතහරින්නෙත් නැහැ. කිසිම මොහොතක අපි දේශපාලන, ජාතික, ආගමික වශයෙන් හිතලා තීන්දුව ගත්තේ නැහැ. ගන්නෙත් නැහැ. සියලුම දේශපාලන පක්ෂ නායකයෝ ඉතාම උනන්දුවෙන් රජයට සහාය දෙන්න ඉදිරිපත් වුණු මොහොතක් මේ ආගමික ජාතික වශයෙන් බෙදී වෙන්වී හිතන වෙලාවක් නොවේ. අපිට මේ මොහොතේ ඉන්න පුළුවන් එක හතුරෙක් විතරයි. ඒ කොරෝනා කියන හතුරා විතරයි. අපි මොන ආගමේ වුණත් මොන ජාතියේ වුණත් මෙන්න මේ සත්‍ය අපි සියලු දෙනාම තේරුම් ගන්න ඕන. මේක ආගමකට ජාතියකට විශේෂ වමනා චාරිත්‍ර වාරිත්‍ර කරන වෙලාවක් නොවේ. මේක රට ගැන හිතන වෙලාවක්. පොදුවේ මනුෂ්‍යයන් හැටියට හිතුවොත් විතරයි අපට මේ මිනි වලෙන් එහාට පණින්න පුළුවන් වෙන්නේ. අපි දිගු කාලයක් ගත කරන්නේ නැතිව ඉක්මනින් මේ වසඟතේ ජය ගන්න ඕන. ඒ වගේම ඔබ ආරක්ෂා කිරීමට රජය ගනු ලබන සෑම ක්‍රියාමාර්ගයකටම සහාය ලබා දෙන ලෙස මා ඔබගෙන් කාරුණිකව ඉල්ලනවා. මේ ව්‍යසනය පරාජය කළාට පසුව ජීවත් වෙන හැටි ගැන අපිට දැම්ම තියා හිතන්න වෙනවා. රටේ නිෂ්පාදනයට, බෙදාහැරීමට, වෙළඳාමට, රජයේ මැදිහත්වීම අහෝසි කිරීමේ අදහසින් පසුගිය කාලයේ ආණ්ඩුව ක්‍රියාත්මක වුණා. ස්වයංපෝෂිත ගෙදරක් සඳහා අපි ඇති කළ ගෙවතු වගාව වගේම කුඹුරු වගාවත් පසුගිය යුගයේ කඩා වැටුණා. දැන් නැවත මේ රටේ ජනතාව හිතන්න පටන් අරන් කොළඹ නගරයේ ඉඳන් ඈත ගම්බිම් දක්වා සෑම ගෙවත්තක්ම වගා කරන්න සූදානම් වෙන හඬ අපිට ඇහෙනවා. අපේ ආහාර අපිම හදාගන්න ජනතාව සූදානම් වෙන බව අපිට දැනෙනවා. අපි ඒ සෑම දෙයකටම දිරි දෙනවා. අපේ දැඩි සත්කාර ඒකකවලට වමනා ඇඳන්
අපේම තරුණයෝ හදනවා. රොබෝ යන්ත්‍ර පවා දැනට මත් හදනවා. මේ කියන්නේ අපිට පුළුවන්. ඒ නිසා අපි කොරෝනා වසංගතය පරාද කරලා අපේම ආහාර අපිම වගා කරන අපේම කර්මාන්ත දියුණු කරන අපේ ශක්තිය ලෝකෙට පෙන්වන ශක්තිමත් රටක් වශයෙන් නැගිටින්නට වෙනවා. ඉතිහාසයේ අපි මීට වඩා දුෂ්කරතාවලට මුහුණ දීලා තියෙනවා. ත්‍රස්තවාදී තිබුණ කාලේ අවුරුදු 20 30 අනාථ කඳුළු වල ජීවත් වෙලා තියෙනවා. දරු පැටවු එක මහරෑ හබරල ගාල්වල නිදාගෙන තියෙනවා. එබඳු පරිත්‍යාගයක් කරපු ඔබට රට වෙනුවෙන් මේ ටික කාලය ගෙදරට වෙලා ඉන්න එක කරන්න බැරි දෙයක් නොවේ කියලා මම හිතනවා. රට වෙනුවෙන් මේ පරිත්‍යාගය කරන්න කියලා මම මගේ ආදරණීය ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. වෙනත් රටවල් මූණ දීපු ඛේදවාචකයට මූණ දෙන්නේ නැතිව නැගිටින්නට අපට පුළුවන් බව මට විශ්වාසයි. අපි දියුණු ජාතියක් විදියට විතරක් නෙවෙයි නිරෝගී ජාතියක් විදියටත් නැගිටින්න ඕන. කොරෝනා වෛරසය හේතුවෙන් පීඩාවට පත් ජනතාවට සහන ලබා දීමට රජය විසින් ප්‍රයත්න කර ඇති වැඩසටහන සම්පූර්ණයෙන්ම දේශපාලනීකරණය වී ඇති බවට සමග ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා චෝදනා කරනවා. ඒ අද මාධ්‍ය වෙත ප්‍රකාශයක් කරමින්. විශේෂයෙන්ම කොරෝනා වෛරසය ව්‍යාප්ත වීම තුළ අපේ රටේ ඉමහත් කඩාවැටීමක් සිදු වෙලා තිබෙනවා. මේ රටේ පාරිභෝගික ජනතාවට තමන්ගේ ආහාර පාන හරියාකාරව ලබා ගන්නට බැරිව අසරණ වෙලා සිටිනවා. ඉදිරියේදී බරපතල ආහාර අර්බුදයක් නිර්මාණය වෙනවා. ඖෂධ හිඟයක් නිර්මාණය වෙමින් පවතිනවා. මිනිස්සුන්ට ජීවත් වෙන්නට බෑ. අද බොහෝ දෙනා උකස් ආයතනවලට තමන්ගේ කනකර උකස් කරලා අමාරුවෙන් ජීවත් වෙන තත්ත්වයකට පෙළවිලා තිබෙනවා. මෙවන් තත්ත්වයක් තුළ අපි යෝජනා කරන වර්තමාන රජයට ජනතාව ගැන හිතලා ජනතාව ජීවත් කරවන වැඩපිළිවෙලක් සකස් කරන්න. පුංචි මුදලක් ජනතාව අතරට ලබා දීලා එයින් සෑහීමකට පත්වන්නට බෑ. රටක් පාලනය කිරීමේ වගකීම බාරගත්තහම මේ අභියෝග වලින් පැනලා යන්නට බෑ. විවිධ මාධ්‍ය සම්දර්ශන දමලා ජනතාවගේ ප්‍රශ්න හංගලා කවදාවත් මිනිස්සු ජීවත් කරවන්නට බෑ. මේ වගේ තත්ත්වයක් තුළ රුපියල් 5000ක් එක්තරා කොටසකට දේශපාලනීකරණය කරලා බේදා දීම තුළින් මේ ප්‍රශ්නේ විසඳන්න පුළුවන්. කොරෝනාව කියන්නේ රටේම ජනතාවට ජාති ආගම් කුලමල පන්ති බෙදෙන් තොරව පක්ෂ බෙදෙන් තොරව නිර්මාණය වුණු මහා වෙසනය. මේ වෙසනය තුළ විවිධ ආහාර නිෂ්පාදන පැකට්ටුවල දේශපාලන ලාංඡන මුද්‍රණය කරන එක හරිද? අද සහන වැඩසටහන සම්පූර්ණයෙන්ම දේශපාලනීකරණය වෙන. අපි ස්තුතිවන්ත වෙනවා මැතිවරණ කොමසාරිස්තුමාට මේ සහන වැඩසටහන නිර්දේශපාලනීකරණය කරන්නට ගන්නා උත්සාහය. මම එතුමන් ඉල්ලීමක් කරනවා කරුණා කරලා රජයට බල කරන්නට ඕන මේ ක්‍රමවේදය ඉතාමත්ම නිර්දේශපාලනීකරණයට ලක් කරලා ක්‍රියාත්මක කරන්න. රට තුල පැතිරෙන කොරෝනා වෛරසය හේතුවෙන් දඹුල්ල විශේෂිත ආර්ථික මධ්‍යස්ථානය සහ කැපිටිපොල ආර්ථික මධ්‍යස්ථානය දින දීමයක් නොමැතිව වසා දැමීමට තීරණය වී තිබෙනවා. මේ වන විට රට පුරා ව්‍යාප්ත වෙමින් පවතින කොරෝනා වෛරසය හේතුවෙන් මුළු දිවයිනටම බලපැවැත්වෙන පරිදි ඇඳිරි නීතිය පනවා ඇති පසුබිමක දඹුල්ල විශේෂිත ආර්ථික මධ්‍යස්ථානය දින නියමයක් නොමැතිව සම්පූර්ණයෙන්ම වසා දැමීමට එම මධ්‍යස්ථානයේ වෙළඳ සංගමය තීරණය කර තිබෙනවා. කොරෝනා වෛරසය පැතිරියාමේ අවධානම් සහගත තත්ත්වයේ හේතුවෙන් අප්‍රේල් 5 වනදා සිට දින 3ක් දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ වසා දමා තිබූ අතර යළි හෙට එය විවෘත කිරීමටයි නියමිතව තිබුණේ. කෙසේ වෙතත් ආර්ථික මධ්‍යස්ථානයේ පැමිණෙන ජනතාව සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය නොකිරීම මත මෙම තත්ත්වය තවත් උග්‍ර අතට පත්විය හැකි බැවින් අද රැසූ වෙළඳ සංගමයේ විසින් මෙම තීරණය ගෙන තිබෙනවා. මේ අතර සෞඛ්‍යමය හේතු මත උඩරට එළවලු වර්ග රට පුරා බෙදා හරින මධ්‍යස්ථානය වන කැප්පිටිපොල විශේෂිත ආර්ථික මධ්‍යස්ථානය නැවත දැනුම් දෙන තුරු සම්පූර්ණයෙන්ම වසා දැමීමට අද පැවති විශේෂ රැස්වීමකදී තීරණය කළා. ඒ කොරෝනා වෛරසය පැතිරියාම වැළැක්වීමේ අරමුණ ඇතිවයි. කෙසේ වෙතත් මෙමගින් පීඩාවට පත්වන ගොවීන්ගේ අස්වනු අලෙවි කිරීම සඳහා විශේෂ වැඩසටහන ක්‍රියාවට නැංවීමට කටයුතු කර ඇති බවයි එහි වෙළඳ සංගමයේ සඳහන් කළේ. අද පස්වරුවේ කළුතර ප්‍රදේශයේ මොහුදුරාල එක් වරම ගොඩ බිමට පැමිණීමේ පුවතක් අපට වාර්තා වුණා. කෙසේ වෙතත් මේ හේතුවෙන් කිසිදු ජීවිත හානියක් සිදුව නැහැ. මුහුදුරල ගොඩබිමට පැමිණීම හේතුවෙන් කළුතර ප්‍රදේශයේ නිවාස රැසකට බලපෑම් එල්ල වී තිබෙනවා. අප ප්‍රාදේශීය වාර්තාකරුවන් පැවසුවේ අද පස්වරුවේ මෙලෙස මුහුදුරල එක්වරම ගොඩබිමට පැමිණ ඇති බවයි. මේ හේතුවෙන් කළුතර උතුරු ප්‍රදේශයේ වෙරළසන්නිය පිහිටි නිවාස හා ගොඩනැගිලි 40කට අධික ප්‍රමාණයකට බලපෑම් එල්ල වී තිබෙනවා. කෙසේ වෙතත් මෙම තත්ත්වය හමුවේ කිසිදු පුද්ගලයෙකුට අනතුරක් සිදු නොමැති බවයි අප වාර්තාකරුවන් පවසන්නේ. Thank you.
රටේ වර්තමානයේ උද්ගත වී ඇති තත්ත්වයත් සමග පීඩාවට පත් වී සිටින ශ්‍රී ලාංකික ඔබ සැම වෙනුවෙන් සියත ලෙංගතුකම ඩයලොග් සමග අත්වැල් බැඳ ගනිමින් තෙවන දිනය සඳහා අද අනුරාධපුරයේ කේන්ද්‍ර කර ගනිමින් පැමිණියා. සියත ලෙංගතුකම දැන් ඩයලොග් සමග ඔබේ ළඟටම. වොයිස් ඔෆ් ඒෂියා මාතිජාලයේ සභාපතිතුමන්ගේ පූර්ණ මඟ පෙන්වීම යටතේ සියත ලෙංගතුකම ඩයලොග් සමග එක්ව සිදු කරගෙන යනු ලබන සමාජ සත්කාර වැඩසටහනේ තෙවන දිනය අද අනුරාධපුර දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගනිමින් සිදු කරනු ලබනවා. අනුරාධපුර ජයශ්‍රී මහබෝධීන් වහන්සේගෙන් ආශිර්වාද ලබා අනුරාධපුර අටමස්ථානාධිපති උතුරු මධ්‍යම දිසාවේ ප්‍රධාන සංඝනායක ආචාර්ය අතිපූජ්‍ය පල්ලිගම සිරිනිවාස හිමියන් වෙත අත්‍යවශ්‍ය වියලි ආහාර ද්‍රව්‍ය ඩයලොග් ආයතනයේ නිලධාරීන් විසින් බාර දෙනු ලැබුවා. මේ විපත්තිකර අවස්ථාවේ විහාරස්ථානවලට සහ සම්බන්ධ දුගී දුප්පත් ජනතාව වෙනුවෙන් වියලි සලාක නාමිකව මේ විහාරස්ථානට දවසේ බාර දෙනු ලැබුවා. ඉතින් එම භාණ්ඩ එම විහාරස්ථානයේ අනුදැනුම ඇතුව ප්‍රදේශවාසී දරිද්‍රතාවෙන් පෙළෙන උදවියට අවශ්‍ය කරන වියලි සලාක මේ විහාරස්ථානට ලබා දීලා බලාපොරොත්තු වන්නේ අහිංසක ජනතාවත් එක්ක ඒ තමන්ගේ ලෙන්ගතු කොම්බ දාගෙන ඒ අයට ශක්තියක් වෙන්න ඒ ඩයලොග් ආයතනය සියස ලෙන්ගතුතුම ඒ ස්ථානයේ නිලධාරි මණ්ඩලයට ඒ ආයතනාධිපතිතුමන් ඇතුළු තුළු දායකත්ව දෙන ලංකාවාසී ශ්‍රදනාතම තුන්රුවන්ගේ පිහිට උතුම් ජයමහාම්බුදුන් වහන්සේගේ ආශිර්වාදයේ මෙස්සහගතින් ප්‍රාර්ථනා කරන ඔබ සමට සම්මා සම්බුදු සරණයි. ඉනතුරුව රුවන්වැලිසෑ විහාරාධිපති පූජ්‍ය පල්ලිගම හේමරතන ස්වාමීන් වහන්සේ වෙත එම ප්‍රදේශයේ ජනතාව සඳහා වෙන් කළ අත්‍යවශ්‍ය වියලි ආහාර ද්‍රව්‍ය බාර දීම සිදු කෙරුණා. සියත මාධ්‍ය ජාලයත් ඩයලොග් මාධ්‍ය ජාලයත් එක්ක මේ රටේ ඇති වෙලා තියෙන අවාසනාවන්ත තත්ත්වේ නිසා අසරණ භාවයට පත්තු ජනතාවට සහනයක් සැලසීමේ අරමුණින් මේ කරන වැඩපිළිවෙල ඉතාම ප්‍රශංසනීය බව පළමුවෙන්ම සිහිපත් කරන්න ඕන. ඒ වගේම මේක මහා පින්කමක් හැටියටත් හඳුන්වා දෙන්න පුළුවන්. ඒ නිසා මේ පින්කමට සහභාගී වෙන සියත ආයතනයටත් ඩයලොග් ආයතනයටත් රත්නත්‍රි ආශිර්වාදය ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. සියත ලෙංගතුකම රැගෙන නගරයෙන් නගරයට ගමින් ගමට අප ගමන් කරමින් සිටින්නේ ඩයලොග් සමගින්. සියත ලෙංගතුකම ඩයලොග් සමග අප දියත් කරේ විශේෂයෙන්ම මේ අවස්ථාවේ පීඩාකාරී තත්වයකට පත් වී සිටින ඔබ සියලුම දෙනාට අපේ සුහද සෞහෘද සෙනෙහසේ දෑත් දිගු කිරීම සඳහා. අද තුන්වන දිනේ අපි වැඩ කටයුතු ආරම්භ කළේ අනුරාධපුරයේ මේ කටයුත්ත ඉතාමත් සාර්ථකව සිදුණු බව විශේෂයෙන් අප සටහන් කළ යුතුයි. හෙට දවසේදී අප කොළඹමයි ගමන් කිරීමට සූදානමින් සිටින්නේ කොළඹ ආශ්‍රිතව. සියත ලෙංගතුකම දැන් ඩයලොග් සමග ඔබේ ළඟටම. එම පුතත් සමගින් අපගේ රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මේ නිමාවට පත්වන්නේ. යලි තබුවන්නේ අපේට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයෙන්. ඔබට සුබම සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.